අද දවසේ MNH ඔයාගේ Construction. හීනවලට, ඔයා කරන දේවල් වලට හිනා වෙනා ඉන්නව නේද? ඉවසගෙන ඉන්න දවසක ඔයාට පුළුවන් වෙනවා හිනා වෙන්න එයාලට නෙමෙයි. ඔයාගේ බැංක් ඇකවුන්ට් එකේ තියෙන බින්දු ගාන බලාගෙන. ඒ වගේම ඒ හිනාවත් ඔයා ඔයාගේ ජීවිතේ හදාගන්න මොටිවේෂන් එකක්. අලුත් දේවල් කරන අය මේ ලෝකේ මිනිස්සු පිස්සුවක් කියලා තමයි මුලින්ම හිතන්නේ. මේක කරන්න බෑ කියන එක තමයි මුලින්ම මිනිස්සුන්ට දැනෙන්න ගන්නේ. හැබැයි මිනිස්සු කරන්න බෑ කියලා හිතපු දේ ඔයා කරන්න යනකොට අන්න ඔයාව අනුගමනය කර මිනිස්සු ටිකක් එකතු වෙන්න ගන්නවා. කලින් හිනා වෙච්ච මිනිස්සු ඔයාගෙන් ඇවිල්ලා අහන්න පටන් ගන්නවා ඒක කරේ කොහොමද කියලා. ඒ වගේම කියන්න ගන්නවා පුළුවන් නම් මටත් ඒ වගේ දෙයක් කරන්න උදව් කරන්න කියලා. ඒ හින්දා අද ඔයාට හිනා වෙන මිනිස්සු දවසකදී ඔයාව අනුගමනය කරන බව මතක තියාගෙන ඔයාගේ වැඩ ටික පිළිවෙලට ලස්සනට කරගෙන යන්න. දවසක ඔය හිනාවත් ජීවිතේ සුන්දර මතකයක්.